පාඩම YouTube channel එකත් එක්ක දෙන ඔයාලට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා ගෙදර ඉඳගෙනම නොමිලේ ඉන්ටර්නෙට් එක හරහා පරිගණක පාඩම් ඉගෙන ගන්න ඕන නම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඔයාලා අපිව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක බලලා අපිව subscribe කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් අපේ පාඩම් ඔයාලගේ යාළුවෝ අතරේ share කරන්න. අද පාඩමෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ YouTube එකේ තියෙන වීඩියෝ එකක subtitles අපි කොහොමද download කරගන්නේ කියලා. මට අවශ්‍යයි මේ වීඩියෝ එකේ subtitle එක download කරගන්න. ඉතින් ඔයාලත් කරන්න ඕන ඔයාලට අවශ්‍ය වීඩියෝ එක මුලින්ම play කරගන්න ඕන. මේ විදිහට play වෙන්න දීලා ඕන පුෂ් දැම්මත් කමක් නැහැ. ඊට පස්සේ මෙතන address bar එකට ඇවිල්ලා මේකේ URL එක copy කරගන්න ඕන. එහෙනම් මම කරන්නේ මෙතන address bar එකට ඇවිල්ලා මේ විදිහට single click එකක් දෙනවා. ඔයාලා single click එකක් දුන්නාම මේක select වුනේ නැත්නම් සම්පූර්ණයෙන්ම මෙතන තුන් පාරක් click කරන්න මේ විදිහට. එහෙම තුන් පාරක් click කරපුවහම මේ සම්පූර්ණ URL එක select වීමක් වෙනවා. right. ඊට පස්සේ කරන්න ඕන මේ copy කරගන්න එක. එහෙනම් මම keyboard එකේ CTRL key එකත් එක්ක C අකුර press කරලා control C press කරලා මේ copy කර ගැනීමක් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන Google Chrome එකේ මෙන්න මේ ස්ථානට all කියන්නේ plus mark එකක් පෙන්නලා තියෙනවා. අන්නේ plus mark එක උඩ click කරලා අපිට new tab එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් keyboard එකේ control key එකත් එක්ක T අකුර press කරලා උනත් ඔයාලට new tab එකක් ගන්න පුළුවන්. එහෙනම් මම මෙතන click කරනවා මේ විදිහට. ඊට පස්සේ අපි කරන්නේ මෙතන address bar එකේ type කරනවා www.downsub.com කියලා. නම් මෙන්න මේ type කරනවා downsub.com විදිහට type කරලා enter key press කරනවා. ඒතර මෙන්න මේ වගේ වෙබ්සයිට් එකක් තමයි ඔයාලට load වෙන්නේ. ඊට පස්සේ කරන්නේ මේ වෙබ්සයිට් එකේ මෙතන අපිට පෙන්නලා තියෙනවා enter link to download subtitles කියලා. මේ ස්ථානයේ මත right click කරලා ඔයාලට පුළුවන් අපි කලින් copy කරගත්ත URL එක මෙතෙන්ට paste කරගන්න. එහෙනම් මම මෙතන right click කරලා මෙන්න මේ විදිහට paste කියන command එක දෙනවා. දීලි වෙලා මෙතන download කියන ස්ථානයේ මත click කරනවා. දැන් ඔයාලට පේනවා අපි subtitle එක download කරගන්න YouTube එකේ play කරපු වීඩියෝ එක මෙතන පෙන්නලා තියෙනවා. ඒ වගේම මෙන්න මෙතන පහළට වෙන්න පෙන්නලා තියෙනවා. SRT format එකකට subtitle download කරගන්න ඕනේ. එහෙම නැත්නම් TXT format එකකටද කියලා. ඉතින් මට අවශ්‍ය මේක SRT format එකට. මොකද TXT එකක් විතර ගත්තොත් මේක text document එකක් විතර තමයි download වෙන්නේ. මට මේක subtitle file එකක් විදිහටම ගන්න ඕන නිසා මම මෙතන SRT කියන ස්ථානයේ මත click කරනවා. ඔයාලට පේනවා මෙතන English subtitle එක download වෙනවා කියලා පෙන්නනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔය විදිහට YouTube එකේ play කරන ඕනම වීඩියෝ එකක subtitles download කරගන්න.